ආයුබෝවන් සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයා මේ එකතු වෙලා ඉන්නේ Study with Miru නාලිකාවෙන් ගෙන තවත් අලුත්ම වීඩියෝ එකත් එක්ක. ඉතින් වීඩියෝ එකට යන්න කලින් පුංචි පුංචි ඉල්ලීමක් තියෙනවා. ඒ තමයි ඔයා මේ channel එක තාමත් subscribe කරලා නැත්නම් පහළ තියෙන කළු පාට subscribe button එක ක්ලික් කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් ඕල් දාලා තියාගත්තොත් මම මේ වගේ ගේන වටිනා වීඩියෝ ඔයාටත් ඉක්මනින්ම නරඹන්න පුළුවන්. ඉතින් මං අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මං ඊයේ වීඩියෝ එකක් අරගෙන ආවා ඔයාලට අද අසසුම දීමනා මුදල් බැංකුවට වැටෙනවා කියලා. ඉතින් කිව්වා වගේම ගොඩක් අයට මේ වෙද්දිත් අසසුම දීමනා මුදල් බැංකුවට වැටෙමින් පවතිනවා. ඉතින් දැන්ටමත් NSB එක PPS එක වගේ ගිණුම් තියෙන ප්‍රතිලාභී සියලුම දෙනාගේ මැසේජ් එකක් විදිහට ඇවිල්ලා තියෙනවා. එයාලට මුදල් අද වැටිලා තියෙනවා කියලා බැංකුවට. ඉතින් එයාලට හෙට දවසේදී බැංකුවට ගිහින් මුදල් ගන්න පුළුවන්. අනිත් අයටත් තව පැය කිහිපයකින් වැටෙන්න පුළුවන්. ඉතින් NSB එකේ PPS එකේ බැංකුවල ගිණුම් තියෙන හැමෝගෙම සමහර කට්ටිය තාමත් වැටිලා නැතුව ඇති. ඉතින් කලබල වෙන්න එපා. එයාලටත් තව පැය කිහිපයක් ඇතුළත සම්පූර්ණයෙන්ම අසසුම දීමනා මුදල් හැමෝටම වැටෙන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක අවසාන වශයෙන් ඔයාලට දෙයක් කියන්න ඕනේ. ඒ තමයි මං ඊයේ ගෙනාව වීඩියෝ එකට ගොඩක් කට්ටිය හොඳ කියලාත් තිබ්බා, ගොඩක් කට්ටිය බැනලත් තිබ්බා. ඉතින් මං දෙයක් ගේද්දි හොයලා බලලා ගේන්නේ. ඉතින් එහෙම ගෙනහම ගොඩක් කට්ටිය බයිනවා වගේම හොඳත් කියනවා ඉතින්. ඉතින් මේ වගේම වටිනා වීඩියෝ එකකින් හම්බෙන බලාපොරොත්තුවෙන් අදට මං සමුගන්නවා. ස්තුතියි.